Hello travelers, අද අපි යන්නේ ගොඩක් ප්‍රසිද්ධ නැති ලස්සනම ලස්සන දිය ඇල්ලක් බලන්න. දැන් අපි රත්නපුරේ ඉඳන් රත්නපුර වේවලත් මාර්ගයේ කිලෝමීටර් 27ක් විතර ඇවිල්ලා වේවලත්ත හන්දිය තමයි ඉන්නේ. මෙතන ඉඳන් වේවලත්ත බලංගොඩ මාර්ගයේ කිලෝමීටර් 2.5ක් විතර ගියාම රැවුලදොල පාලම හම්බ වෙනවා. එතන ඉඳන් ඇල්ලට යන හැටි අපි බලමු. අපි ඉන්නේ රැවුලදොල පාලම උඩ. මෙතන ඉඳන් මීටර 200ක් විතර ඉස්සරහට ගියාට පස්සේ දකුණු පැත්තට පුංචි අඩිපාරක් තියෙනවා. අපි අඩිපාර දිගේ යන ගමන් කතා කරමු. वाहन ටික නවත්තලා අඩිපාර දිගේ ඉස්සරහට යන්න තමයි හදන්නේ. තව ටිකක් ඉස්සරහට ගියාම අපිට Wewaldola හම්බ වෙනවා. දොල දිගේ උඩට ගිහිල්ලා ඇල්ල ළඟටම යමු.
බෙරුවත් ඇල්ල ගමන් පහළ දැක්කේ. අපි දැන් ඇල්ල වැටෙන තැනට ඇවිත් ඉන්නේ. අන්න අතරින් තමයි ඇල්ල වැටෙන්නේ. ඉතින් උඩහා කන්දේ දැන් පොඩි වතුර පාරක් වගේම වුණාට පොඩි වතුර පාරක් නෙමෙයි ඉන්නේ. ටිකක් ලොකු වතුර පාරක් එනවා. ඒ වතුර පාර අන්න අතරින් තමයි වැටෙන්නේ. ඉතින් අපි පුළුවන් තරම් උඩරම දුරක් ආවා. මෙතන තමයි බේරුවත් ඇල්ල මුදුන. අලුපල ඇල්ල මෙතන තව පොඩ යටින් දෙන දෙමළ ඇල්ල මේ පැත්තන තැල්ලක් තියෙන එක නම් නමක් නැහැ කියලා කිව්වා. ඉතින් අපි දවසේ බලාපොරොත්තු වෙන මේ ඇලි දෙකට එතන්න. දැන් අපි මේ බේරුවත් ඇල්ලේ උඩට ගිහින් එන ගමන් ඉන්නේ. ඉතින් අදට අපි අපේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඒ වගේම ඉදිරියේදී තවත් වීඩියෝස් ගොඩක් ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. අපිව subscribe කරන්න, like කරන්න, කමෙන්ට් එකක් දාන්න. ඔයාලගේ කමෙන්ට්ස් අපිට ගොඩක් වැදගත්. ඉතින් ඔයාලගේ යාළුවන්ටත් අපිව ෂෙයා කරන්න. අපේ ඊළඟ වීඩියෝ එක විදිහට අපි ඔයාලට කුඩරදි වලින් කැම්පින් ටෙන්ට් එකක් හදන්නේ කොහොමද කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වීඩියෝ එකෙන් ඉදිරියේදී හම්බෙමු.